right හරි end අයිබෝන් සුබ දවසක් කියලා සාදරයෙන් පිළිගන්නවා බ්‍රයිට් පෙන් YouTube නාලිකාවත් එක්ක එකතු වෙන මගේ යාළුවෝ සියලු දෙනාම ඔන්න මම ඔයාලට අද සූදානම් වෙන්නේ අපේ ගෑස් ප්‍රොජෙක්ට් එකට අවශ්‍ය කරන ගෑස් ෆිල්ටර් එක හදාගන්නේ කොහොමද කියන එක කියලා දෙන්නයි. මේකට අවශ්‍ය උපකරණ ටිකක් තියෙනවා. අපි බලමු මුලින්ම මේ උපකරණ නැත්නම් අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. මේ ෆිල්ටර් එක හදාගන්න අවශ්‍ය මෙන්න මේ වගේ අඟල් එකමාරි බට කෑල්ලක්. එතකොට ඒක අවශ්‍ය විදියට කපා ගන්න නම් අපිට මේ වගේ කීයක් තලයක් ඕනේ. ඒ වගේම ගම් එකක් ඕනේ. ඒ වගේම සොකට් සවි කරගන්න මේ වගේ මිටියක් තියෙනවා නම් හොඳයි. රබර් මිටියක්. ඒ වගේම මොකක් හරි මේ වගේ කම්බි කූරක් වගේ එකක් මේක තද කරගන්න ඕනේ. අපිට මේකට දාන කම්බි කුඩු ටික මෙන්න මේ වගේ අඟල් එකමාරෙන් භාගයට රෙඩියුස් සොකට් දෙකක් කම්බි කුඩු ටිකක්. ඔයාලට මේක වෙළඳ පොලෙන් මිලදී ගන්නත් පුළුවන්. අර වලං හොදන්න තියෙන කම්බි බ්‍රෂ් තියෙනවා. එහෙම නැත්නම් මේවා මම මේ ලේත් මැෂින් එකකින් කියන්නේ යකඩ ලියවන පට්ටලකින් ගෙන අපුවා මේ වගේ හොයාගන්න තියෙනවා නම් ගොඩක් හොඳයි. එහෙම හොයාගන්න නැති වුණොත් අර වගේ මේ කම්බි බ්‍රෂ් කීපයක් ගන්න. අපි මෙන්න මේ විදිහට බටේ අරගෙන බටේ ගම් ටිකක් තවරගෙන මේ රෙඩියුස් සොකට් එකේ ගම් ටිකක් තවරා ගන්නවා. තවරගෙන මේක හොඳට අලව ගන්න ඕනේ. මෙන්න මේ ආකාරයට හිටින්න. ඊට පස්සේ මේක පොඩ්ඩක් වේලින්න තියන්න. ඊට පස්සේ මෙන්න මේ කෙරවල හොඳින් වහ ගන්න ඕනේ. මේකට රෙදි කෑල්ලකින් හරි කඩදාසියකින් සිජිපොම් කෑල්ලක් වගේ එහෙම තියාගන්නත් පුළුවන්. මෙන්න මෙහෙම හොඳට තියලා මේකෙන් ලීක් වෙන්නේ නැති වෙන්න අපි කම්බි කුඩු හිමීට දා ගන්නවා මෙන්න මේ ආකාරයට. මේ කම්බි ලේත් මැෂින් එකකින් ගන්නවා නම් අලුත්ම කම්බි ටිකක් ගන්න දිර මලකඩ කාපුවා ගන්න එපා. මොකද එහෙම වුණොත් අපිට අවශ්‍ය වැඩේ හරියට කෙරෙන්නේ නැති වෙන්න පුළුවන්. මේකට අඟලේ බටේ නම් ගන්න එපා. මොකද අඟලේ බටේ මදි අපිට මේ වැඩේ මේ විදිහට හරියට කරගන්න. ඒ හින්දා අඟල් එකමාරි බටයක් ගන්න. මේ ගෑස් ෆිල්ටර් එක සවි කරන එකේ අරමුණ තමා මේ ගෑස් එකෙන් එන දුගඳය නැති කරන්න. ඒ දුගඳය නැති වෙන්නේ මේ එන ගෑස් එක අපි මේ ෆිල්ටර් එක හරහා යවපුවාම මේ ෆිල්ටර් එකේ අඩංගු කම්බිත් එක්ක මේ ගෑස් එකේ ඒ ද්‍රව්‍යයන් ප්‍රතික්‍රියා කිරීමක් කරනවා. ප්‍රතික්‍රියා කරලා එතකොට ඒ ගෑස් එක පිරිසිදු වීමක් වෙනවා. අන්න ඒකෙන් තමයි මේ දුගඳ පාලනය වෙන්නේ නැති වෙන්නේ. ඒ නිසා අපි හොඳට මේක මේ හිර කරගෙන හදා ගන්න ඕන. ගෑස් එක නිකම්ම ගලාගෙන යන්න තිබ්බොත් දුගඳ එන එක නතර වෙන්නේ නැහැ. ඒ හින්දා හොඳට හිර කර ගන්න ඕන. මේක සාමාන්‍යයෙන් සෑහෙන කාලයක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. අවුරුද්දකින් එකමාරකින් විතර අය ගලවලා නැවත අපිට කුඩු මාරු කරලා ෆිල්ටරේ හදා ගන්න පුළුවන්. කම්බි කුඩු හොඳට තද වෙන තරමට හොඳට ෆිල්ටර් වෙලා එනවා.
රයිට් මේ විදිහට තමයි අපේ ෆිල්ටරේ තියෙන්නේ. මේ මතක ඇතුව කම්බි කුඩු පුරව ගන්නකොට මේ උඩටම පුරව ගන්න එපා. එහෙම වුණොත් අපිට අනිත් බට අලව ගන්න බෑ. ඒ හින්දා දෙපැත්තෙම මේ වගේ ඉඩක් තියන්න. ඉන්නු බබා එන්න එපා. දැන් අපි ෆිල්ටර් එක වැඩ කටයුතු ඉවරයි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් මේ ෆිල්ටර් එක කොහොමද පද්ධතියට නිසියාකාරයෙන් සම්බන්ධ කරන්න කියලා බලමු.